ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපියක් කරන් ආවා. ඒ තමයි මේ බ්‍රොකොලි මැල්ලුමක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් බ්‍රොකොලි වලින් ගොඩාක් බොහෝ දේ කරනවා. නමුත් අපි බැලුවා අපිට ඔය විදියට අපිට ආවෙනිකුනින්ද මේක අපිට හදාගන්න පුළුවන් පොඩි සලාඩ් වර්ග හදන්න පුළුවන්. ඒ වගේ විවිධ විදිහට මේක හදන්න පුළුවන්. ඉතින් අද මම හදන්නේ මේ මැල්ලුම. ඉතින් මැල්ලුම හරිම ලේසි හදාගන්න. මම ලේසි විදිහටම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේක හදන්නේ කියලා. අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. ඉතින් මේ බ්‍රොකොලි එකේ අපි බලන්න ඕනේ ඉස්සෙල්ලම තමයි මේක තාමත් එක ළඟ තියෙන නිසා මේ ගොඩක් වෙලාවට දූවිලි තියෙන්න පුළුවන් වැලි මඩ ඊළඟට භයානක දේ තමයි මේ පණුවක් ඉන්න පුළුවන්. ඒ නිසා හරි පරිස්සමින් තමයි මේ වැඩේ කරන්න ඕන. මේකෙදි සාමාන්‍යයෙන් අපි කරන්නේ අපි ලේසියට අපි කරන්නේ මේ කෑලි මේ විදිහට ගලව ගන්න. මේ ගරගන්න. නමුත් මේකෙදි අපිට මේක හීනට කපා ගන්න ඕන නිසා මේක මුලින්ම හොද ගන්න. ඒතර හොදලා පොඩ්ඩක් වතුර බේරෙන්න ඇරලා තියලා මේ වැඩේ කරන්න දැන් මමත් එහෙම තමයි මේක කරේ. ඊට පස්සේ මේක හීනෙට මේක කපා ගන්න පුළුවන් පිහියේ. නමුත් Tamanට ටිකක් අමාරු නම් මේක කර ඉන්න හීනෙට කපන්න ඔකට පුළුවන් මෙන්න මේ වගේ මේක ග්‍රේට් කරන්න පටන් ගන්න. ඉතින් ග්‍රේට් කරද්දි මේ විදිහට මේක මෙහෙම ග්‍රේට් කරගන්න පුළුවන්. ඒක කරාම ඉක්මන් වැඩේ. ඉතින් අර පිහිය තියාගෙන කප ඉන්න ඕනේ නිසා හීනියටම මේක ග්‍රේට් වෙනවා. එතකොට මේ වගේ කෑලි ලොකුවට කැඩුණොත් ඔයගලන්ට පුළුවන් ඒක පිහින් කපලා දාගන්න. පේනවා ඇති මම මේ විදිහට ග්‍රේට් කරා. ඉතින් මේක ඇත්තට මේ පැත්ත මෙතන නැතුව අපිට මේ ඇතුලේ ඕන දෙයක් අපිට පාවිච්චි කරන්න පුළුවන් කන්න. සාමාන්‍ය ස්ටර් ෆ්‍රයි හදද්දී අපි මේක මැද කෑල්ලත් පාවිච්චි කරනවා. ඉතින් මේක හීනියට කපා ගන්න හීනියට ග්‍රේට් කරගත්තොත් අපිට මේ ඔක්කොම නාස්ති කරන්න නැතුවම අද මොකද මේක මිල අධිකයි. ඒක නිසා අපිට මේකෙදි උපරිම ප්‍රයෝජන මේ ගන්න පුළුවන් ඔක්කොම මේ විදිහට ග්‍රේට් කරගන්න. ඉතින් මේ තියෙන්නේ මම මේ හීනියට මේවා ග්‍රේට් කරගත්ත එක. ඉතින් හරි ඉක්මනින්ම මේක හදාගන්න පුළුවන්. ඊළඟට අපිට අවශ්‍ය වෙන මේකට ලුණු ටිකක්. හීනියට කපාගත්ත ලුණු. ඒ ලුණු ටිකත් මම මේ විදිහට එකතු කරගන්නවා. ඊට පස්සේ පොල් මේ විදිහට එකතු කරනවා. මේකට කිසි දෙයක් අවශ්‍ය නැහැ. හරි ලේසියෙන් මේක හදාගන්න පුළුවන්. ඊළඟට ලුණු ස්වල්පයක් ඒ වගේම එකතු කරනවා. පොඩි ප්‍රමාණයක්. ඊට කහ කුඩු ස්වල්පයක් එකතු කරනවා. ඊට පස්ව මේක මේ විදිහට අති හොඳට කලවම් කරගන්න. ඒ කලවම් කළා ඊට පස්සේ අපි මේක ෆ්‍රයි පෑන් එකට දාලා විනාඩි 5ක් හොඳට මැදි වැඩිත් එකම මේක මලව ගන්න. ඒක නෝක තමයි හරි ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. මම ඉතින් මේක හදිස්සියට ඔයගලට ගොඩක් කාර්ය බහුලයි ජීවිතේ. ඉතින් මම මේ කෙටි ක්‍රම ගන්නන්නේ ඉතින් ඔයගලට තාමත් ලේසියෙන් මේ වගේ කොළ පාට එළවලුවක් හදා ගන්න පුළුවන් විදියට. ඉතින් මේ වගේ ෆ්‍රයි පෑන් එකක් ලිපේ තියාගන්න තෙල් මුකුත් දාන්න එපා. නිකන් මේ විදියට ඔක්කොම එකතු කරගන්න. පොඩ්ඩක් ගින්දර පොඩ්ඩක් වැඩියෙන් ගන්න තියාගන්න. ඔබ නැත්තම් උණුත් වතුර උනන්න පුළුවන්. එමෙන්න මේ වගේ ප්‍රමාණයට මේ හොඳට මැටි. ඊට පස්සේ මේක ගින්දර හයි හීට් එකේ තියාගෙන මේක හොඳට කලවම් කරගන්න. ඉතින් ඔයගොල්ලෝ මේක බලා ගන්න පුළුවන් හොඳම දේ තමයි මේ වගේ දුමෙන්න ඕනේ. දුමෙනවා නම් මේක ගොඩක් මේක තැම්බිලා තියෙන්නේ. ඒක නිසා මේක දැන් අපි බා ගන්නවා. මෙච්චරයි මේක හදාගන්නේ. හරි ඉක්මනින් ඊට පස්සේ මේ කවදාවත් මේ විදිහට ලිපේ තියන්න එපා. මේ තමන් මේ උයපු හට්ටියම තියන්න නැතුව අපි ඉක්මනින්ම අයින් කර ගන්න ඕනේ මේ වගේ වාදනයකට. ඒකල ලග්ගාලි ඉක්මනට මේ විදිහට තුනී කරලා තියාගන්න. හේතුව නැත්තම් මේක පාට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේක තමයි තාමත් ලේසියෙන් හදාගත්ත මැල්ලුම. හරිම ලේසියෙන් මේක හැදුණා. බ්‍රොකොලි මැල්ලුම මේ විදිහට අපි හදාගත්තා. ඉතින් මේ මම හදාගත්ත බ්‍රොකොලි මැල්ලුම මේ තියෙන්නේ. ඉතාමත්ම ලේසියෙන් හදාගත්ත ඊළඟ හරිම සුවඳයි. ඔයගලට ඕන නම් මේකට මේ දාන්න පුළුවන් කරපිංචි එහෙම අවශ්‍ය නම් ඔයගලන්ට ඇත්තටම දාන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. මම මේ නොදා හරි ලේසියෙන් ශනික හදාගන්න පුළුවන් එකක් තමයි අද ඔයගලන්ට කියලා දුන්නේ. ඉතින් මම හිතර අද වීඩියෝත් ඔයාලා යමක් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මේ වැනි මාළු වීඩියෝ හමුදුතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවා.